හායි ගයිස්, මොකද වෙන්නේ? ඔන්න අදත් R2K video එකක් ගෙනල්ලා තියෙනවා යාළුවනේ. අද වීඩියෝ එක යාළුවනේ විශේෂයෙන්ම කතා කරන්න යන්නේ අපේ සර්වර් එකට ආය පාරක් ප්‍රෝ කලිසම රිටර්න් කරනවා කියනවා යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ අපේ සර්වර් එකට OB51 update එකෙන් පස්සේ එන අලුතෙන්ම බන්ඩල් දෙක මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ පොඩිම පොඩි දෙයක් මතක් කරන්න ඕනේ යාළුවනේ, අපේ ඩයමන්ඩ් ස්ටෝර් එක තියෙනවා යාළුවනේ, R2K diamond store එක යාළුවනේ. ඔයාලට විශ්වාසවන්තව ඩයමන්ඩ් ටොප් අප් කරගන්න පුළුවන් යාළුවනේ ඒ හරහා. ඒත් එක්කම යාළුවනේ ඔයාලට විශ්වාසවන්ත ඇකවුන්ට් එකක් මිලදී ගන්නද, ඇකවුන්ට් එකක් විකුණ ගන්නද, ඇකවුන්ට් එකක් එක්ස් කරගන්නද ඔයාලට ඒ හරහා පුළුවන් යාළුවනේ. ඒ නිසා යාළුවනේ දැන්ම ගිහිල්ලා මැසේජ් එකක් දාන්න WhatsApp නම්බරයට. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි යමු අද ගෙන ආපු වීඩියෝ එකට. හරි යාළුවනේ, වීඩියෝ පටන් ගද්දිම මං ගෙනල්ලා තින්නේ යාළුවනේ ඊයේ කිව්වා වගේම යාළුවනේ ඔන්න අද බනි ෆිස්ට් එක ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදියට. මේ වගේ අප්කමින් වීඩියෝස් බලන්න යාළුවනේ දැන්ම ගිහලා චැනල් එකත් එක්ක එකතු වෙලා සබ්ස්ක්‍රයිබ් කරන් ඉන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ඕල් කරගෙන ඉන්න. අපි දැන් බලමු ඊළඟ ඉවෙන්ට් එක මොකද්ද කියලා. මෙන්න මේ තියෙන්නේ යාළුවනේ අපිට ඊළඟට එන්න තියෙන ටොප් අප් ඉවෙන්ට් එක යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදියට ඩයමන්ඩ් 100ක් ටොප් අප් කරාම මෙන්න මේ ඉමෝට් එක ගන්න පුළුවන් යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ ඩයමන්ඩ් 2000ක් ටොප් අප් කරොත් එහෙම ඔයාලට මේ ඉවෙන්ට් එකම කවර් කරලා දාන්න පුළුවන්. හරි යාළුවනේ, අපි දැන් බලමු ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක මොන වගේ ඉවෙන්ට් එකක්ද කියලා. ඔන්න ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදියට ඩිසයින් කරපු වර්ල්ඩ් කප් සීරීස් එකත් එක්ක එන්න තියෙන ඉවෙන්ට් එකක් තමයි යාළුවනේ මෙන්න මේ තියෙන යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදියට ඩිසයින් කරපු ලස්සනම ලස්සන බන්ඩල් එක. ඒත් එක්කම යාළුවනේ මේ සීරීස් එකත් එක්ක අපිට ෆ්‍රී දෙන අයිටම්ස් තියෙනවා යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති. මං යාළුවනේ ඉදිරියට ගේන්නම් වීඩියෝ එකක් යාළුවනේ මේකේ එන ෆ්‍රී දෙන දේවල් මොනවාද කියලා යාළුවනේ. අපි දැන් බලමු යාළුවනේ ඊළඟට එන්න තියෙන ෆේඩඩ් වීල් ඉවෙන්ට් එක මොන වගේද කියලා. ඔයගොල්ලෝ පේනවා ඇති යාළුවනේ මෙන්න මේ විදියට ඩිසයින් කරපු අලුතෙන්ම ෂර්ට් එකක් එන්න තියෙනවා යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ ඉවෙන්ට් එක යාළුවනේ එන්නේ ෆේඩඩ් වීල් විදියට යාළුවනේ. ඔයගොල්ලෝට ඩයමන්ඩ් 1600ක් විතර යනවා යාළුවනේ. හැබැයි ඩයමන්ඩ් 1600ට මේ ෂර්ට් එක පාඩුයි. ඉතින් ගන්න කැමති කට්ටිය ඉන්නවනම් දැන්ම ඩයමන්ඩ් රෙඩි කරන් ඉන්න. හරි යාළුවනේ, අපි දැන් බලමු අපිට ඊළඟට එන්න තියෙන ටෝකන් වීල් ඉවෙන්ට් එක මොන වගේද කියලා. මෙන්න මේ විදියට තමයි යාළුවනේ අපිට ඊළඟට එන්න තියෙන ටෝකන් වීල් ඉවෙන්ට් එක ඩිසයින් වෙලා තියෙන්නේ යාළුවනේ. මේකත් යාළුවනේ දෙසැම්බර් මාසේ එනවා කියලා තියෙනවා යාළුවනේ. ගන්න කැමති කට්ටිය දැන්ම ඩයමන්ඩ් එකතු කරන් ඉන්න යාළුවනේ. ඩයමන්ඩ් 3500කින් මේ එක ගන්න එකක් ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ අපේ සර්වර් එකට රෙඩ් බුල් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා යාළුවනේ. අපි දැන් බලමු ඒකේ පොඩි වීඩියෝ ක්ලිප් එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති යාළුවනේ රෙඩ් බුල් ඉවෙන්ට් එකත් එක්ක යාළුවනේ අපිට ෆ්‍රී තමයි යාළුවනේ ඉවෙන්ට් ඒ සෙට් එක එන්න තියෙන්නේ යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදියට ඩිසයින් කරපු ලස්සනම ලස්සන ෂර්ට් එකක් තියෙනවා. ෂර්ට් එකේ නම් යාළුවනේ පොඩි ගතියක් තියෙනවා යාළුවනේ. ඒක අවුලක් නෑ යාළුවනේ. හොඳට ඩිසයින් කරපු ෂර්ට් එකක් යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ වෝල් ස්කින් එකක් යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මේ විදියට වෝල් ස්කින් එකකුත් තියෙනවා යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ බෑක් පැක් එකක් තියෙනවා යාළුවනේ. බෑක් පැක් එක නම් මෙලෝ වැඩක් නෑ, සෙට් නෑ ඒ බෑක් පැක් එක යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ OB51 update එකෙන් පස්සේ අපේ සර්වර් එකට එන්න තියෙන බන්ඩල් දෙක තමයි යාළුවනේ ඔයගොල්ලන්ට මේ පේන්නේ යාළුවනේ. ඒකත් පට්ටම ලස්සන බන්ඩල් දෙකක් තමයි යාළුවනේ ස්ටෝර් එකට එන්නේ යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති පළවෙනි බන්ඩල් එක මෙන්න මේ විදියට ඩිසයින් කරපු බන්ඩල් එකක් තමයි යාළුවනේ. ඒ යාළුවනේ මේ බන්ඩල් දෙකෙන් එකක් ගන්නවා නම් ඩයමන්ඩ් 1000ක් විතර තියාගන්න ඕනේ. නැත්තම් ඩයමන්ඩ් 1199ක් විතර යනවා සාමාන්‍යයෙන් මේ බන්ඩල් එකෙන් දෙකෙන් එකක් ගන්නවා නම්. හරි යාළුවනේ, අපි දැන් බලමු ඊළඟ Evo wallet එක මොන වගේද එන්නේ කියලා. යාළුවනේ ඔයගොල්ලෝ පේනවා ඇති Evo wallet එක ඔෆිෂියල් බැනර් එක මෙන්න මේ විදියට ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඊළඟ Evo wallet එක යාළුවනේ Cobra MP40 ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට යාළුවනේ. ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් Cobra MP40 එනකම් බලන් හිටපු කට්ටියට ගන්න පුළුවන්. ඒත් එක්කම යාළුවනේ Woodpecker ගන් ස්කින් එකක් එනවා යාළුවනේ. එක Evo wallet එකෙන් ඒ Evo wallet එකෙන් යාළුවනේ එක Evo ගන් එකක් ගන්නවා නම් ඩයමන්ඩ් 1500ක් විතර යනවා. හරි යාළුවනේ, අපි දැන් බලමු යාළුවනේ ඊළඟ ඉවෙන්ට් එක මොන වගේද කියලා. ඊළඟ ඉවෙන්ට් එක යාළුවනේ සොලාරා ඉවෙන්ට් එකත් එක්කම තමයි යාළුවනේ මෙන්න මේ Toms Max 7 ගන් ස්කින් එක එන්නේ යාළුවනේ. ඔය පේනවා ඇති ලස්සනට ඩිසයින් කරපු Max 7 ගන් ස්කින් එකක් යාළුවනේ.. ඒත් එක්කම යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා ඇති තව Max 7 gun skin එකක් එනවා යාළුවනේ. මෙන්න මේ විදියට ඩිසයින් කරපු Max 7 gun skin එක. ඒකත් යාළුවනේ කලින් රිටර්න් කරපු Max 7 gun skin එක. ඒත් එක්කම යාළුවනේ Thompson gun skin එකට ගන් ස්කින් එකක් රිටර්න් කරනවා යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති මේකත් කලින් රිටර්න් කරපු ගන් ස්කින් එකක් තමයි යාළුවනේ. ඔයගොල්ලන්ට මේ ඉවෙන්ට් එක හරහා ඔයගොල්ලන්ට කැමති ගන් ස්කින් එකක් ගන්න පුළුවන්. ඩයමන්ඩ් 3500ක් විතර යයි යාළුවනේ මේ එක ගන් ස්කින් එකක් ගන්නවා නම්. දැන් ඉඳන්ම යාළුවනේ මන්ත්ලි වීක්ලි ගහගෙන ඉන්න යාළුවනේ ඩයමන්ඩ් ටිකක් එකතු කරන් ඉන්න මේ එක ගන් ස්කින් එකක් ගන්න කැමති කට්ටිය ඉන්නවා නම්. ඒත් එක්කම යාළුවනේ ගොඩක් කට්ටිය ආසාවෙන් බලන් ඉන්න යාළුවනේ ප්‍රෝ කලිසම ආය පාරක් අපේ සර්වර් එකට රිටර්න් කරන යාළුවනේ. දැන් ඉඳන්ම මන්ත්ලි වීක්ලි ගහන් ඉන්න යාළුවනේ මේක නම් මිස් කරගන්න එපා යාළුවනේ. සුපිරිම ඉවෙන්ට් එකක් යාළුවනේ. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ ඒ ඉවෙන්ට් එක ඩිසයින් වෙලා තියෙන්නේ යාළුවනේ. ඒකත් ටෝකන් වීල් ඉවෙන්ට් එකට තමයි එන්නේ යාළුවනේ. ඔයගොල්ලෝ පේනවා ඇති ප්‍රෝ කලිසම යාළුවනේ. ගොඩක් කට්ටිය කැමති ප්‍රෝ කලිසමට යාළුවනේ. ස්ටෝර් එකෙත් නෑ යාළුවනේ. ඔයාලට ඩයමන්ඩ් 3500ක් 2500ක් තිබ්බොත් එහෙම අනිවාර්යෙන් මේ කලිසම ගන්න පුළුවන් යාළුවනේ. ප්‍රෝ කලිසම ටෝකන් දීලා එක්ස්චේන්ජ් කරගන්නත් පුළුවන් නිසා යාළුවනේ WhatsApp group එකට ජොයින් වෙච්ච නැති කට්ටිය ඉන්නවා නම් WhatsApp group එකට ජොයින් වෙන්න. මොකද හදිස්සියවත් වීඩියෝ එකක් YouTube එකට දාන්න බැරි වුණොත් එහෙම මං WhatsApp group එකට තමයි අප්කමින් දාන්නේ යාළුවනේ. ඒ නිසා WhatsApp group එකට ජොයින් වෙලා ඉන්න. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක තියන්නම් යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ තාමත් channel එක subscribe කරලා නෙවෙයි නම් වීඩියෝ බලන්නේ දැන්ම ගිහලා channel එක subscribe කරලා support එකක් දෙන්න යාළුවනේ. ඒත් එක්කම යාළුවනේ ඊළඟ සතියේ giveaway එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා යාළුවනේ. YouTube channel එකේ live ඇවිල්ලා සවස 5ට තමයි යාළුවනේ giveaway එක දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා යාළුවනේ WhatsApp group එකට join වෙලා ඉන්න. හරියටම ගේන දවස මම දානවා channel එකේ යාළුවනේ. ඒක නිසා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. හරි යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා..